අපි වෙබ්සයිට් ඩෙවලොප් කරද්දී අපි ගොඩාක් අහලා තියෙන වචනයක් තමයි variables කියන එක. අපි ගොඩක්ම variables use කරන්නේ JavaScript වල, තව අනිත් programming languages වල. variables වල තියෙන කාර්යභාරය කියලා නිම කරන්න බෑ. අපිට variables නැති code එකක් හොයාගන්නත් බෑ. හැබැයි ඔයගොල්ලෝ අහලා තියෙනවද CSS වලත් variables use කරන්න පුළුවන් කියලා? ඔව්. excited නේද? අපි එහෙනම් වීඩියෝ එකට යමු, කතා කරමු CSS variable ගැන. අයබෝන් මගේ ෆ්‍රන්ටෙන් යාලෝ හැමෝටම ඔබ මේක තුලා තිරන්නේ MCodes Frontend YouTube channel එකට. ඔබ channel එකට අලුත් නම් subscribe කරලා bell notification එකත් ඔබලා අපේ MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ CSS variable ගැන. හොඳයි. අපි එහෙනම් variable එක කියන්නේ මොකක්ද කියලා විස්තරාත්මකව බලමු. හරි. අපි ඒ සඳහා අපි මේ demo එක කෙලින්ම යමු. එතකොට අපිට මේක ලේසියෙන් තේරුම් කරගන්න පුළුවන්. මම variable අපි use කරනවා කියවනේ JavaScript වල. අපි JavaScript එක ලියමු. මේ simple JavaScript එක ලියමු. හරිද? මම ලියන්නම් මෙතන හරි. variable එකක් හදද්දී අපි කොහොමත් වා කියලා තමයි ඒක ලියන්නේ. variable එකට ලියන්නේ වා, ඊට පස්සේ variable name එක. variable name එකට මම දෙන්නම් ඕන නමක් දෙන්න පුළුවන්. මම name of the channel කියලා ලියන්න. හරි. සමානයි කියලා දාලා channel එකේ name එක දානවා. MCodes කියලා අපි දාමුකෝ. ඊට පස්සේ alert කරනවා. මම මේක නිකන් message box එක show කරනවා කියලා හිතමුකෝ. මේ value එක. හරිද? මම මේ page එක refresh කරපුවාම මට MCodes කියලා පෙන්නනවා. හරි. දැන් මොකද්ද මෙතන උනේ? මම මෙතන variable එකක් හැදුවා. variable name එක. මේ තමයි name of the channel කියන්නේ. ඒක තමයි නම. variable එකක් කියන්නේ මේකට. ඒකට assign කරපු value එක තමයි MCodes කියන්නේ. එතකොට ඒ value එක variable name එකක් හැටියට assign කරගත්තා. මේ value එක assign වෙනවා මේකට. ඒ කියන්නේ මම මෙතන හදපු MCodes කියන එක මේ value එක assign කරනවා name of channel කියලා variable එකට. හරිද? එතකොට මම call කරද්දි මේ name of channel කියන variable name එක මම මේක refresh කරපුවාම ඔගලන්ට MCodes කියලා පෙන්නනවා. ඒකයි මෙතන උනේ. මම හදිසියේදීවත් මෙන්න මේ දීලා තියෙන value එක change කරොත් වෙන නමකට ඒකේ අදාළව variable එකත් වෙනස් කරගන්නවා. එතකොට මේ MCodes YouTube. හරිද? ඒ කියන්නේ අපිට තේරෙන දේ තමයි අපි එක තැනක value එක වෙනස් කරපුවාම අපිට ඒ හොඳටම ඇති variables වල අපි හැමතැනම variable use කරලා නම් අපි program එක ලියලා තියෙන්නේ අපිට ගොඩක් ලේසි. ඒ කියන්නේ ගොඩක් customize කරගන්න පුළුවන් අපිට හරි ලේසි. මොකද අපි එක තැනක් වෙනස් කරනවා අනිත් හැමතැනම ඒ අදාළව වෙනස් කරගන්නවා. මට එක තැනක් විතර වෙනස් කරන්න ඕනේ. හිතන්න මම variable එකක් හදන්න තෝ හැමතැනම මම MCodes කියලා ලියලා තිබ්බයි කියලා. ඒතර මම හැමතැනම බල එක තැන හොය ගිහිලා search කරලා මට මේ නම වෙනස් කරන්න වෙනවා. ඒක ටිකක් වෙලා යන වැඩක්. ඊට වඩා ගොඩක්ම safe විදිහ, ලේසිම විදිහ මේ විදිහට variable හදන එක. හරි. ඒ JavaScript එක පොඩ්ඩක් මේ කියලා දුන්නේ. හරි. අපි යමු CSS වලින් කොහොමද මේ වැඩේ කරන්න කියලා. CSS හරි. අපි ඒක undo කරමු. මේක තියාගමු මෙහෙමම. CSS වල අපි මේ කොහොමද ලියන්නේ? ඒකන අපි දැනගන්න ඕනේ. එහෙනම් අපි බලමු CSS වලින් ලියන හැටි. CSS වලින් ලියද්දී CSS අපි ලියන්නේ කොහොමද? අපි identifier එකක් ලියනවා. ID නම් class නම් මොකක් හරි ඒ ID name එක ඊට පස්සේ සංගල වරහනක් දාලානේ ලියන්නේ. ID මොකක් හරි. දැන් අපි header කියලා ID එකක් තියෙනවා නම් මේ තියෙන header කියලා ID එකක් ලියලා දැන් ඒකේ HTML එක තියෙනවා මේ header කියලා ID එකක් තියෙනවා. ඉතින් අපි ලියන්නේ මෙතන අපි normally ලියන්නේ header කියලා මොකක් හරි ඒ ලියන identify name එක ඊට පස්සේ ඒකේ තියෙන CSS rule නේ. මේ variable වලට අපි ලියන්නේ මේ colon එක දාලා root කියලා ලියනවා. ඒක කොහෙවත් ලියපු වචනයක් නෙමෙයි. කොහෙවත් මේ HTML එකේ root කියලා ID එකක class ලා මුකුත් නැහැ. මේක identify කරගන්නවා ඕනම browser එකකින්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට තියෙන්නේ මේක ඔයා variable එකක් හදන්න නම් යන්නේ colon එක දැම්මා root කියලා ලිව්වා. හරිද? දැම්මා ඊට පස්සේ සංගල වරහණක් curly brace එකක් ඊට පස්සේ මම ලියනවා මගේ variable name එක. variable name එක ලියන්නේ මේ විදිහට double dash එකක් දාලා මම කැමති name එකක් දෙන්න. මම මෙතනට දෙන්නද name of channel කියලානේ මෙතන ලිව්වේ. මම මෙතනට value එකක් දෙන්න දැන් මගේ CSS එකට අදාළව. හරිද? මම spacing කියලා දෙන්නම්කෝ. ඒක
හරි දැන් අපි බලමු මේ අපි දැන් මේක පොඩ්ඩක් ලොකු කරගමුනේ. එතකොට මේක හොඳට පේනවනේ. හොඳයි. දැන් හරි. මුලින්ම අපි බලමු මේකේ 10 කියලා වැලියු එකක් තියෙනවා. මම මේක ඩබල් ක්ලික් කරානේ. 10 ඩබල් ක්ලික් කරා. ඩබල් ක්ලික් කරාම ඕගොල්ලන්ට පේනවා මේ 10 කොච්චර ප්ලේස් වල තියෙනවද කියලා. දැක්කද? මේ 10 කියලා තැන් කීපයකට වඩා තියෙනවා. එතකොට මම ස්පේසිං එකට ලියන්නම් 10යි px කියලා. හරිද? සේව් කරගත්තා. ඊළඟට මේක ඩබල් ක්ලික් කරමු මේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක. මේ බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් කීයක් තියෙනවද? මේ බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් උත් ඒ වගේම තැන් කීපයක තියෙනවා. එතකොට මම ලියන්නම් බෑග්ග්‍රවුන්ඩ් කලර් කියලා. ඒකත් ලියන්නේ කොහොමද? මෙහෙම දාලා බෑග්ග්‍රවුන්ඩ් මට ඕන නමක් දෙන්න පුළුවන් මෙතන. එක මට MCodes කියලා හරි දෙන්න පුළුවන්. හරි මම MCodes කියලා දෙන්නම්කෝ එහෙනම්. දාලා මෙන්න මේ නම මෙන්න මෙතනට දෙන්න. මේ දෙන වැලියු එක මෙතනට assign කරා. හරි. මේකත් රිෆ්‍රෙෂ් කරා. හරි. ඊට පස්සේ හරි දැනට මේ ඇති කියලා හිතමුකෝ. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරන්නම්කෝ මොනවද වෙනවද කියලා බලන්න. මම මේක දුන්නයි කියලා මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. මේ මගේ alert box එක දෙන්නේ. හරිද? මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. ඒකේ හැමම පෙන්නනවා. මම දැන් කරන්නේ මොකක්ද දන්නවද? මේ 10 කියලා තියෙන හැම එකටම මම මේ ස්පේසිං කියලා දැන් අපි මෙතන මේ MCodes YouTube කියලා හැදුවානේ. මේ variable එකට දැම්මනේ. ඒක තමයි මේක. දැන් මේක call කරන්න එපානේ. ඒක call කරද්දී බලන්න මම කොහොමද call කරන්න කියලා. මෙන්න මේ ස්පේසිං කියන එක තමයි අපි දාපු name එක කියලා හිතන්න. මේක මම copy කර ගන්නවා. මේක තමයි මගේ variable name එක කියලා හිතා. 10 කියලා තියෙනවානේ. මම මේක double click කර ගන්නවා. 10 තියෙන තැන් ටිකට යනවා. මේක 10ක්. මේක මම call කරන්නේ වා කියලා දාලා වරහන ඇතුළේ මේ normal වරහන ඇතුළට spacing කියලා ලියනවා. මෙතනටත් ඒකම ලියනවා. ඒක ලියන්න ඕන මම මේක copy paste කරගන්නම්. copy කරා මෙතනට paste කරා මෙතනට paste කරා මෙතනටත් දැම්මා. තව කොහෙද තියෙන්නේ? 10 මෙතනක් තියෙනවා මෙතනක් තියෙනවා මෙතනක් තියෙනවා. හරිනේ. වෙනසක් නැහැ. ඊට පස්සේ මම මේකත් copy කරගන්නවා. මේ value එක කොහෙද තියෙන්නේ? මෙතන තියෙනවා. ඒතර මම මේකට දානවා වරහනක් දැම්මා. මේක ලිව්වා මෙහෙම. මේක copy කරගත්තා. ඊට පස්සේ තව කොහෙද තියෙන්නේ? මේකේ තියෙනවා මෙතන. මේකත් paste කරගත්තා මේ විදිහට. ඊට පස්සේ මෙතනටත් ඒක දාගත්තා. හරිනේ. හරි. ඔය ටික විතරයි තියෙන්නේ නේද? හරි. හරි. මම මේක save කරගන්න. මම මොනවද ලිව්වේ? වා කියලා දැම්ම. මම ලියපු නම hyphen පුර දැම්ම. මේ prefix එක ඒකම copy කරලා වා එකේ වරහන් දෙක මැද්දේ ලිව්වා. ඔක තමයි කරේ. හරිද? හරි. දැන් මම මේක refresh කරගන්න. දැන් අපි හොඳට double check කරගමු මේ 10 බැලුවාම මේ 10 කියලා ඉලක්කම කොහෙවත් නැහැනේ. හරි. ඊට පස්සේ මේකත් double click කරමු. කොහෙවත් ලියලා නැහැනේ. හරි. ඒ හැමතැනම හරි. එහෙනම් මම මේක refresh කරන්න. MCodes YouTube මේ කිසි වෙනසක් නැහැ. හරි. දැන් මම මේක මකන්න. මේ script එක අපිට වැඩක් නැහැ. හරි. දැන් මම refresh කරන්න. හරි. මුකුත් ප්‍රශ්නයක් නැහැ. දැන් මට මේක දැන් client පෙන්නලා client කියනවා මට මේකේ spacing හොඳටම අඩුයි. දැන් මේ පේනවා මේ spacing මන් දීලා තියෙන කීය 10යි කියලා. මට මේක හොඳටම අඩුයි. මට තව වැඩි කරන්න ඕනේ කියලා. මම දැන් මොකද කරන්නේ? මම ඉස්සල්ලා තිබ්බේ කොහෙද? හැම තැනම 10 තිබ්බ නේද? මට හොය වෙනස් කරන්න වෙනවා නේද? දැන් මොකද variable එකෙන් මට කරන්න තියෙන්නේ? මෙන්න මෙතන 30 කියලා දාන්න විතරයි තියෙන්නේ. මේ spacing 30 දාලා refresh කරන්න. එකපාර ඔක්කොම ටික වෙනස් වුණා. ඊට පස්සේ මෙතනට මම වෙන මොකක් හරි වැලියු එකක් දෙන්නම් blue කියලා. blue නෙමෙයි. මම දැනට උදාහරණ red කියලා දෙන්නම්කෝ. දීපු ගම මොනවද? අර දීපු values ඔක්කොම වෙනස් වෙලා ඒ red වලට ආවා. දැක්කා? මට එක තැනයි වෙනස් කරන්න උනේ. ඒක call කරන හැම තැනටම ඒ value එක ආවා. green කියලා දෙන්න. ඊට පස්සේ මෙතනට මම ආයි 10ම දෙන්න. දැක්කා? අර පරණ තත්ත්වෙටම ආවා.
ඒ වගේ ඒ කියන්නේ අපිට වේරියබල් වලින් අපි ප්‍රෝග්‍රෑමින් වලින් කරද්දී ඒ වේරියබල්ස් වල තියෙන වාසියම අපිට CSS වලත් කරන්න පුළුවන්. මේකෙන් අපිට වෙන්නේ අපි සම්පූර්ණයෙන්ම සයිට් එක ලස්සනට ඇඩ්ජස්ට් කරගන්නවා. මොකද ගොඩක් වෙලාවට මේකෙන් වෙන්නේ එකම දේ තමයි අපි හරියට ස්ට්‍රක්චර් කරගන්නවා අපේ CSS එක. අපි ගොඩක් වෙලාවට මොකක් එක අපි දැන් PSD ෆයිල් එකක් තියෙනවානේ, Photoshop ෆයිල් එකක්, අපි සයිට් එකේ සම්පූර්ණ ඩිසයින් එක අපිට තියෙන පොඩි දෙයක් කරන්න. හැම තැනම ස්පේසිං එක වගේ වෙන්න එපානේ. ඒ ස්පේසිං ටික එක වේරියබල් එකට ගන්නවා. කලර්ස් ටික අපි යූස් කරනවානේ, මේන් කලර් එකක්, සෙකන්ඩරි කලර් එකක්. ඔය විදිහට කලර්ස් ටිකක් තව වේරියබල් වලට දාගත්තා. එතකොට අපිට කරන්න තියෙන්නේ මොනවද? ඒ අදාළ කලර් එක ඒ තැන් වලට කෝල් කරන්න තියෙන්නේ මේ වා කියන කීවර්ඩ් එක යූස් කරලා. කොච්චර ලේසිද කියලා බලන්නකො. කොච්චර වෙලාවක් ඉතුරු වෙනවද අපිට. නැත්තම් එන චේන්ජ් එකට මට මේ වැලියු එක වෙනස් කර යන්න වෙනවා. මේ ග්‍රීන් නම් හැම තැනම කොහෙද මේ ග්‍රෙඩ් තිබ්බේ ඒවා ග්‍රීන් කරගන්න ඕනේ. රෙඩ් නම් ඒ විදිහට වෙනස් කර යන්න ඕනේ. ඒක අපිට කොච්චර වෙලා යනවද සහ අපිට කොච්චර වැරදෙන්න පුළුවන්ද, කොච්චර QA ලා ඩිෆෙක්ට්ස් දාන්න පුළුවන්ද මේ වලට. වැඩේ මාර ලේසි වා කියලා එකක් හැදුවොත්. එකම දේ මෙන්න මේ colon root කියලා තමයි අපි ඒවා variables define කරගන්නේ. ඒක තමයි එකම වෙනස මේකේ තියෙන. හරිද? මේ root කියලා කොහෙවත් නැහැ. ඒතර අපිට ඒක use කරගන්න පුළුවන්. හරි. අපි හිතමු තව දෙයක්. අපි දැන් මේ වා කියලා මම මෙතන ලිව්වා නේද මේ ආකාරයට. වා කියන එක නිකන් ෆන්ක්ෂන් යන්නේ. ඇත්තට මේ ෆන්ක්ෂන් එකට තව වැලියු එකක් ගන්නවා. ඒ තමයි හදිස්සියේදීවත් මෙහෙම එකක් මට වැරදිලා මගේ අත මේ වැදිලා හරි මොන හරි මේකට 1 2 3 වගේ වැටුණයි කියමුකෝ. දැන් බලමු මේක කමයිකයින් කරමු. හරි. මම මේක රිෆ්‍රෙෂ් කරමු. මේක ආවේ නෑනේ වැලියු එක. හදිස්සියේදීවත් ඒ වගේ භයානක අවස්ථාවක් වුණොත් මම කරන්නේ මොකක්ද දන්නවද? මේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක මේ තියෙන තැනට fallback කලර් එක. ඒ කියන්නේ මේක හදිස්සියේදීවත් මේක නැත්තම් වෙන කලර් එකක් නම් දෙන්න මට කියලා මම බේරෙන්න කමා එකක් දානවා. දැන් කලින් මේක දැන් පෙවුන්නේ නෑනේ. දැන් මම මේ backcodes කියලා තියෙන හැම තැනටම ඒක just ඒක assign කරගන්නවා. දැන් මම මේක refresh කරනවා. මුකුත් උනාද? නෑ. මොකද මේ value එක නෑ කොහෙවත්. බලන්න මම මේක ඩබල් ක්ලික් කරපුවාම මේක කොහෙවත් නෑ. හැබැයි මගේ fallback color එකෙන් මට මාර live saving එකක් වුණා. මොකද නැත්තම් මේක කොහේ හරි මගේ අත වැදිලා හරි මොකක් හරි මේක වැරදුනොත් ඉවර තමයි. ආයේ සයිට් එකේ කලර්ස් අපි දාපු තැන් ඔක්කොම වැරදෙනවා. ඒක නිසා fallback color එකකුත් දාගන්න ඒක උගලන්ට ලේසි. හදිසියද මේක ආයේ නැත්තම් මේක වෙන්නේ කියලා. ඉතින් ඒක වෙන්නේ කලාතුරකින්. නැත්තම් අපි සාමාන්‍ය මේ variables අපි එක තැනක define කරාන් පස්සේ ආයේ ඒක වැරදෙන්න විදිහක් නැහැ නේ. වැරදෙන්න පුළුවන් එකම අවස්ථාව තමයි මේක copy paste කරද්දි මොනවා හරි වැරදීම. හැබැයි fallback color එකක් දාපුවාම තියෙන වාසිය තමයි මම දැන් ඔයගලන්ට කියලා දුන්නේ. හොඳයි. එහෙනම් අද අපි කතා කරේ CSS variable ගැන. CSS variable ඇයි අපි use කරන්නේ? CSS variable වල තියෙන වාසි තමයි අද අපි මේ වීඩියෝ එකේ කතා කරේ. එහෙනම් මේ ටික තමයි මට මේ වීඩියෝ එකෙන් ගේන්න ඕන උනේ. CSS වලින් කොහොමද අපි variable හදන්නේ සහ variable call කරන්න කියලා. එහෙනම් channel එක subscribe කරන්න, bell notification එක ඔබන්න, වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් හැමෝ දෙනාටම ජය වේවා. cheers අපි ගියා.